සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ට් අප්ඩේටර් YouTube channel එකට. ඉතින් ඔන්න අස්වැසුම දෙවන අදියරේ අයදුම්කරුවන්ට ඔක්තෝබර් මාසයට අදාළ මුදල් ලැබෙන දිනය සම්බන්ධයෙන් තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔන්න පළමු අදියරේ සියලුම දෙනාට මේ වෙන විට මුදල් බැංකු වලට වැටිලා තියෙන්නේ. ඉතින් දෙවන අදියරේ අයට මුදල් කවදද ලැබෙන්නේ? ඒ සම්බන්ධයෙන් තමයි මේ වීඩියෝ එකේ සවිස්තරාත්මකව කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් රජය විසින් නිවේදනය කරලා තියෙනවා ඔක්තෝබර් මාසයේ අවසන් දිනවල, ඒ කියන්නේ ඔක්තෝබර් මාසයේ 28, 29, 30 ඔන්න ඔය කියන දවස් වලදී ඔයාලගේ මුදල් බැංකුවට ලබා දෙනවා කියලා. ඉතින් දෙවන අදියරේ අයට ඒ විදිහට ඔක්තෝබර් මාසයට අදාළ මුදල් ඔක්තෝබර් මාසයේ අවසාන දින 3 තුලදී ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත් නිවුස් අප්ඩේට් පිළිබඳව දැනගන්න අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක දිගටම එකතු වෙන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත අපි හමු.